ආයුබෝවන් වනකම් මිස්ටර් දෙමළ YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඔගලන් දන්නවද time loop movies ගැන? Time loop movies කියන්නේ මොනවද? එකම දේ ආයත ආයත සිද්ධ වෙනවා වගේ පෙන්වන movies තමයි time loop movies. ඒ කියන්නේ වෙච්ච දේ ආයමත් ආයමත් වෙනවා. ඒ වගේ movies තමයි time loop movies කියන්නේ. අන්න ඒ වගේ movie එකක් තමයි මම අද අරන් අවිලා තියෙන්නේ. In the Tall Grass කියලා 2019 තිරගත වෙච්ච ෆිල්ම් එකක් තමයි අද මම අරන් ආපු ෆිල්ම් එක. මේ ෆිල්ම් එකේ උස්සට වැවිච්ච තනකොළ පඳුරක් පේනවා. ඒ පඳුරස්සේ මිනිස්සු ගිහිල්ලා කොහමද ඉරුණේ? ඒ මිනිස්සු ඇතුලේ මොනවද කරන්නේ? ඒගොල්ලන්ට ඇතුලේ මොනවද වෙන්නේ? ඒගොල්ලන් කොහමද ආයෙත් ඒ පඳුරස්සෙන් බේරිලා එළියට එන්නේ කියලා කියන ෆිල්ම් එකක්. වෙනස්ම විදියට ගත්ත ෆිල්ම් එකක්. බලන් ඉන්න ආසයි ඉස්සරහට මොනවද වෙන්නේ කියලා ගෙස් කරගන්න හරියට අමාරුයි. බලමු අපි මේ ෆිල්ම් එකේ කොහමද මූවි එක මූව් වෙන්නේ කියලා. එවනම් වීඩියෝ එක ඉවරකම් මගෙත් එක්ක රැඳී සිටින්න මම පුළුවන් ඉදිරිය උපරිම මේ ෆිල්ම් එක ඔයගලන්ට එක්ස්ප්ලেইন කරන්න try කරනවා. ෆිල්ම් එකට යන් එමු. බෙකීසා කැල් කියන අයියා නග දෙන්නගෙන් තමයි ෆිල්ම් එක පටන් ගන්නෙ. අයියා ඉනංගී කාර් එක ගමනක් යනවා වගේ පෙන්නනවා. බෙකීව පෙන්නද්දි බෙකී ඇවිල්ලා ප්‍රෙග්නන්ට් ලේඩි කෙනෙක්. එයා ඒ කියන්නේ බබා ඩිලිවර් කරන්න ළඟ ළඟ ඉන්න ප්‍රෙග්නන්ට් ලේඩි කෙනෙක්. එයාලා යද්දි හැබැයි බෙකී හොඳට නෙමෙයි ඉන්නේ. එයා පොඩ්ඩක් මාන්සි ගතියක් පෙන්නනවා. එතකම ගිහිල්ලා වාහනේ චර්ච් එකක් ළඟින් නවත්තනවා. නවත්තපු ගමන් බෙකීට වමන යනවා. වමනේ දාලා ඉවර වෙච්චන් පස්සේ යාර පොඩ්ඩක් හොඳයි වගේ පේනවා. ඊට පස්සේ අයියායි නංගි කතා වෙනවා. අයියා අඬ ගන්නවා නංගිට ගෙදර එන්න කියලා. ඇත්තටම බෙකී බෙකීගේ බොයෆ්‍රෙන්ඩ් ව්‍යා අතර පොඩි ප්‍රශ්නයක් වගේ. ඒ නිසා තමයි අයියා එයාලා ගෙදර එන්න කියලා අඬ ගන්නේ. අම්මත් උගක් බෙකී ගැන දුක් වෙනවා කියලා අයියා කියනවා. එයා ඒ වුණාට යන්න කැමැත්තක් පළ කරන්නේ නැහැ. ඒත් එක්කම තනකොළ පඳුර අස්සෙන් පොඩි ළමයෙක් කෑගාලා උදව් කරන්න උදව් ඉල්ලන සද්දයක් ඇහෙනවා මේගලන්ට. එතකොට මොනාද කරන්නේ? බෙකී කියනවා අපි එයාට උදව් කරන්න අවශ්‍යයි කියලා. එතකොට අයියා කියනවා හරි මං එමන වාහනේ හයිනකින් පාක් කරලා එනං අපි අපිට පුළුවන් විදියට උදව් කරමු. ඒත් එක්කම ආයමත් සද්දයක් කියනවා ගෑනු කටහඬ. බෙකී එතකොට කියනවා අපි ඇත්තටම මේ ඇතුළට ගිහිල්ලා බලන්න අවශ්‍යද අයියාගෙන් ආනෝ. එහෙම බෙකී කියද්දිම අයියා ඇතුළට යනවා. මං ගිහිල්ලා එයාව බේරන් එන්නම් කියලා අයියා ඇතුළට යද්දි බෙකී තයාගේ අතේ තිබ්බ ෆෝන් එකත් අරගෙන ඇතුළට යනවා පොලිසියට කෝල් කරගෙන. නමුත් එයාට කෝල් කරන්න සිග්නල් නැහැ ඒ පඳුරස්සේ. දැන් අපේ අයියා නගා දෙන්නම දෙපැත්තකින් කෑගාන අර පොඩි එකා හොයාගන්න. පොඩි එකත් ළඟට ආවද කියලා කෑගානවා. දැන් අපේ කැල් නංගිව මතක් වෙන අය ඉස්සලාම හිතනවා අපි පොඩිකා බේරන්න කලින් නංගි ළඟට යන්න ඕනේ කියලා. එතකොට කෑල් කියනවා නංගිට ඔයා මොනාරි කතා කරන් මේ ඉන්න අමං සද්දෙන් ලං වෙන්න බලන්නම් කියලා. දැන් කෑල් එකපාරම කියනවා පොඩ්ඩක් නවත්තන්න කියලා. ඇයි කිව්වොත් එකපාරක් ඇහෙනවා ළඟින් කතා කරනවා වගේ. ආයෙමත් කතා කරද්දි උගක් දුර ඉඳන් කතා කරනවා වගේ ඇහෙනවා. දැන් මෙයාට සැකයක් මතුවෙනවා. හේම වෙද්දි බෙකී දැන් අයිඩියා එකක් කියනවා අයියට අපි 1 2 3 කියලා දෙන්නම උඩ පනිමු. එම කරොත් අපිට ලේසි වෙයි අපි ඉන්න තැන හොයාගන්න කියලා අයියට කිව්වම මෙයාලා දෙන්න දැන් 1 2 3 කියලා උඩ පනිනවා. දැන් පළවෙනි පාර මේකලන් දෙන්න පනිනවා. පනිද්දි යම් කිසි දුරකින් තමයි ඉන්නේ. දැන් හරි කියලා පොඩ්ඩක් දුර ඇවිදලා ආයෙත් දෙවෙනි පාර 1 2 3 කියලා මෙයාලා දෙන්න උඩ පනිනවා. දැන් තමයි මේගලන්ට හිතා ගන්න බැරි දෙයක් වෙන්නේ. මෙයාලා දෙන්න හුඟක් දුරකින් ඉන්නේ. දැන් බෙකී දැන් හොඳටම බය වෙලා ඉන්නේ. අනිත් පැත්තෙන් අයියා දුවන් එනවා බෙකී හොයාගෙන. ආපු අයියා එකතැනක ලිස්සලා වැටෙනවා. ලිස්සලා වැටෙද්දී එයා පැත්තෙන් පෙන්නන ෆ්‍රෙඩි කියලා බල්ලෙක් මැරිලා ඉන්නවා. අනිත් පැත්තෙන් අපි නගාව පෙන්නනවා. එයාට කෑල් කතා කරන ළඟ ඉඳන් කතා කරනවා වගේ ඇහෙනවා. ඒත්කම පඳුර අස්සෙන් පොරුවරි එනවා වගේ තේරෙනවා. මෙයාත් කෑල් කියලා හිතලා බලද්දී ඒ ඇවිල්ලා නාඳුනන වෙනත් පුද්ගලෙක්. දැන් බෙකී පොඩ්ඩක් බය වෙලා ආනවා කවුද ඔයා කියලා. එතකොට ඒ පුද්ගලයා කියනවා මං රෝස්, මං ආවේ මගේ පුතාවයි වයිෆයි හොයාගෙන. ඒ දෙන්නත් මේ පඳුර අස්සීර වෙලා ඉන්නේ කියලා කියනවා. එතකොට රෝස් කියනවා මගෙත් එක්ක එන්න මං එළියට යන්න උදව් කරන්නම් කියලා. හැබැයි මෙයාගෙන බෙකීට සැකයක් මතුවෙනවා. බෙකී මෙයාගෙන් අහනවා එළියට යන්න දැනගත් ඔයා ඇයි එනං එළියට යන්න නැතුව මේක ඇතුලේ කරකෙන්න කියලා. එතකොට රෝස් කියනවා නෑ මට මගේ පුතාවයි වයිෆයි හොයාගත්තොත් තමයි එළියට යන්න පුළුවන්. දැන් කලවර වෙන්න යන්නේ. මගෙත් එක්ක එන්න මං ඔයාට උදව් කරන්නම් කියනවා. පොඩ්ඩක් විශ්වාස කරපු බෙකී මෙයාගේ පිටිපස්සෙන් යනවා. අනිත් පැත්තෙන් අපේ කැල්ව පෙන්නනවා අයියන්ඩි නංගිව කොහමද බේරගන්නේ කියලා හිත හිත අඬ අඬ ඉන්න අයියන්ඩි ගාවට එනවා පොඩි කොල්ලෙක්. මෙයාගේ සද්දෙ තමයි කලින් ඇහෙන්නේ බේරගන්න කියලා. දැන් මේ පොඩි එක්කෙනා කෑල්ගෙන් අහනවා ඔයාගේ නංගිනේ බෙකී කියලා. එතකොට කෑල් අහනවා ඔයාට කොහමද ඒව දන්නේ? එතකොට පොඩි එකා ටොබින් කියනවා මට හැමදේම දන්නවා මේකේ වෙන.
එක ගලක් තියෙනවා මේ කැලෑවස්සේ. ඒ ගල තමයි මට හැමදේම කිව්වේ. ඔයාත් එන්න ඕන නම් මං ගිහලා ඒ ගල පෙන්නන්නම්. ඒක හැමදේම ඔයාටත් කියයි කියලා. රෝස්ගේ පිටිපස්සෙන් ගිය බෙකිව පෙන්නනවා. බෙකිට කොහොම හරි රෝස් මග ඇරෙනවා. ඒත් එක්කම තව කෙනෙක් ඇවිල්ලා බෙකිව පඳුර අස්සට ඇදන් යනවා පෙන්නනවා. අනිත් පැත්තෙන් පොඩි එකා කැල්ව එක්කන් යනවා අර ගලගාවට. එක්කන් ගිහලා පොඩි එකා ගල අල්ලනවා වගේ පෙන්නනවා. අල්ලද්දී එයාගේ ඉරිගඩු පිපෙනවා. ඒත් එක්කම කැලුත් දැන් ලෑස්ති වෙනවා ඒ ගල අල්ලන්න ළඟට යද්දී හොඳ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකකුත් දාලා පෙන්නනවා. දැන් කැලෝ ගල අල්ලන්න යනවා වගේ. ඒත් එක්කම බෙකි කෑ ගන්න සද්දය එනවා කැලට. සද්දය ඇවිච්ච කැල ඒ පැත්තට දුවනවා. එතකොට පොඩි එකා කියනවා ඔයා දැන් දුවල වැඩන්න ඔයා දැනටමත් පරක්කුයි කියලා කෑ ගන්නවා. දැන් එලි වෙලා දැන් පෙන්නනවා තවත් තරුණෙක් බෙකිවයි කැලවයි හොයාගෙන එනවා. ඇත්තටම දවසක් වගේ තිබ්බට මේක දැන් දවස් ගාණක් නැති වෙච්ච බෙකිවයි කැලවයි හොයාගෙන තමයි මේ තරුණයා එන්නේ. මෙයාලා ගැන හොයාගෙන එද්දී මෙයා දකිනවා බෙකිගේ කාර් එක චර්ච් එකක් හයිනින් නවත්තලා තියෙනවා. ඒක දැකපු මේ තරුණයා එයාගේ කාර් එක නවත්තලා ගිහිල්ලා නම ප්ලේට් එකක් චෙක් කරලා බලද්දි ඇත්තට මේක බෙකිගේ කාර් එක. ඇත්තටම ෆිල්ම් එකේ එක රැයක් වගේ පෙන්වුවට දැන් කාර් එක නවත්තලා දවස් ගාණක් මෙතන තියෙනවා වගේ තමයි පෙන්වන්නේ. මේ ආපු ට්‍රෙවිස් තමයි බෙකිගේ බොයි ෆ්‍රෙන්ඩ්. මෙයා චර්ච් එක ඇතුලේ තොයලා බලනවා බෙකි නෑ. ඊට පස්සේ මෙයා දකිනවා බෙකිගේ පොතක් බිම වැටලා තියෙනවා. මෙයා දැනගන්නවා මේ පඳුරස්සේ තමයි මොනාරි වෙලා තියෙන්නේ කියලා. මෙයාත් පඳුරස්සට යනවා බෙකිව හොයාගන්න. පඳුරස්සට යන ට්‍රැවිස් මොනාද කරන්නේ, එයා යන මාර්ගයේ තියෙන ඒ තනකොළ ගැටයක් දාගෙන යනවා එයාට අයිමත් එන්න ලේසි වෙන්න කියලා. ඉදාලා අනිත් පැත්තට යද්දි ඒ ගැට ටික නිකම්ම ලෙහෙනවා. මෙයාත් හැමතැනම පඳුරස්ස හොයනවා. මෙයාට කිසිම හොරුවාවක් හම්බෙන්නේ නැහැ. ඔහොමම රැහත් වෙනවා. රැහැ වෙලා මෙයාක තැනක වාඩි වෙලා යද්දි මෙයාට සද්දයක් එනවා කවුරු හරි එනවා වගේ. ඇරිලා බලද්දි පොඩි එකා ටොබින්. පොඩි එකාව බලලා ට්‍රැවිස් අහනවා ඔයා කවුද, ඔයා මොනාද මේ වෙලාවේ මේ කරන්නේ කියලා. එතකොට පොඩි එකා ටොබින් කියනවා මාව දන්නේ නැද්ද ට්‍රැවිස්. එතකොට ට්‍රැවිස් අහනවා මගේ නම කොහමද ඔයාට දන්නේ. එතකොට ටොබින් කියනවා ඔයාගේ වයිෆ් බෙකිවනේ හොයාගෙන ආවේ කියලා. ආයිමත් එතකොට ට්‍රැවිස් අහනවා ඔයා කොහමද බෙකිව දන්නේ, ඇත්ත කියන්න බෙකි කොහෙද ඉන්නේ කියලා. එතකොට ටොබින් මොනවද කරන්නේ, එක්කන් යනවා මෙයාගේ වයිෆ් ඉන්න තැනට. එතනට ගිහලා බලද්දි ට්‍රැවිස් කම්පැනිට පත් නැහැ. ඒ කිව්වොත් ට්‍රැවිස්ගේ වයිෆ් බෙකිගේ මලමිනිය තමයි එතන තියෙන්නේ. ට්‍රැවිස් එතනම ඉඳලා අඬ ඉන්නවා ඔම්මම දැන් උදේ එළි වෙනවා. දැන් ට්‍රැවිස් මොනවද කරන්නේ බෙකිගේ බෙල්ල තිබ්බ මාලේ අරගන්නවා. අරගෙන නැගිටිද්දි එයාට සද්දයක් එනවා ටොබින්ගේ කටහඬින්. හැබැයි පඳුරට එළියෙන් තමයි ඒ කටහඬ හැෙන්නේ. දැන් ට්‍රැවිස් කෑ ගන්නවා ටොබින් මාව බේරගන්න කියලා. දැන් තමයි ට්විස්ට් එක තියෙන්නේ. දැන් පෙන්නන විදියට ටොබින් ඇවිල්ලා ලස්සන ඇඳුමක් අඳන් ඉන්නේ. එයාගේ ඇඳුම් කිල්ටු වෙලා නැහැ. අම්මා තාත්තාත් ඉන්නවා, බල්ලත් ඉන්නවා. දැන් පෙන්නන විදියට මෙයා තාම ඇතුළට ගිහිල්ලා නැහැ. පඳුරස්ස ඉර වෙලා නැහැ. දැනුයි ටොබින් ඒ තැනට එන්නේ. ටොබින් කියන අම්මට මට මාව අඬගානවා වගේ ඇයනවා අම්මා කියලා. ඒත් එක්කම ටොබින්ගේ බල්ලා ෆ්‍රෙඩි පඳුරස්සට දුවනවා. ටොබිනුත් බල්ලාගේ පිටිපස්සෙන්ම දුවනවා. එයාගේ පිටිපස්සෙන් එයාගේ අම්මා තාත්තා දුවනවා. එතකොට මේ පැත්තෙන් ට්‍රැවිස් කෑ ගන්නවා ඔයා එළිය ඉන්නෝ නම් එන්න එපා, විත් ඉර වෙන්න එපා කියලා ට්‍රැවිස් කෑ ගන්නවා. හැබැයි මේ ෆැමිලි එක ඇවිල්ලා ඉවරයි. ඒත් එක්කම මෙගලන් ස්ප්ලිට් වෙන එක එක පැති වලට මේ ෆැමිලි එක යනවා. ඒත් එක්කම තනකොළ ටික පෙන්වනවා නිකන් එයාගේ වැඩේ පටන් ගත්තා වගේ. හොඳ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකකුත් දාලා පෙන්වනවා ඒ තනකොළ ටික. දැන් ඊළඟ දවස් උදේ පෙන්නනවා උදේ ටොබින් කෑ ගන්නවා මා බේරගන්න කියලා. ඔන්න ඔතනට තමයි අපේ කැලුයි බෙකි එන්නේ. ෆිල්ම් එක පටන් ගද්දි කිව්වනේ මේක ටයිම් ලූප් ෆිල්ම් එකක් කියලා. ඔන්න බලන්න දැන් ආයෙමත් මෙගලන් අර කලින් පටන් ගත්ත තැනටම ඇවිල්ලා තියෙනවා. දැන් තමයි මෙගලන් ඇතුළට එන විදියට පෙන්නනවා ෆිල්ම් එකේ. ඒ කියන්නේ ආයෙමත් ලූප් වෙනවා. එතකොට මේ ෆිල්ම් එකේ මේ පඳුරා සීර වෙච්ච කට්ටියට වෙච්ච දේ ආයෙත් ආයෙත් වෙනවා වගේ තමයි මේ ෆිල්ම් එක පෙන්වන්නේ. දැන් ට්‍රැවිස් යනවා ඇතුළට බෙකි එයාගේ අයියා කැලු යනවා වගේ ඒගොල්ලන්ගේ කටහඬ යනවා. කටහඬ ඇද්දි ට්‍රැවිස් කෑගල කියනවා මම මේ තමයි ඉන්නේ, මං ට්‍රැවිස් කියලා. එතකොට මෙයා අහනවා ඔයා කොහමද මේක ඇතුළට ආවේ, මං ඔයාලා ඔයාගෙන ආවේ කියලා ට්‍රැවිස් කියද්දි අපි ඔයාගෙන ආපු එක්කෙනා කොහමද අපිට කලින් මේක ඇතුළට ආවේ කියලා බෙකි යනවා. ට්‍රැවිස් කියනවා මේක අමුතු දැනක්, මෙතන මේ වගේ තමයි සිද්ධ වෙන්නේ කියලා කියද්දි අනිත් පැත්තෙන් ඇහෙනවා ටොබින්ගේ කටහඬ. ටොබින් අඬනවා වගේ කටහඬක් ඇහෙනවා. කියනවා මං ෆ්‍රෙඩි ළඟ ඉන්නේ, ෆ්‍රෙඩිව කවුරු හරි මරලා කියලා. එතකොට ට්‍රැවිස් අහනවා කවුද ෆ්‍රෙඩි කියලා. එතකොට ටොබින් කියනවා ෆ්‍රෙඩි කියන්නේ මගේ බල්ලා කියලා. දැන් තමයි එතකොට ට්‍රැවිස්ට මතක් වෙන්නේ පඳුරස්සේ මැරිච්ච දේවල් මූ වෙන්නේ නැහැ, ඒක එතනමයි තියෙන්නේ කියන එක. ඒක කලින් ටොබින් තමයි ට්‍රැවිස්ට කියන්නේ. එතකොට ඒ විදිහට කරමු කියලා ට්‍රැවිස් කියනවා ඔයා බල්ල ළඟම ඉන්න ගමන් ඔයා කෑ ගන්න, ඔයාගේ සද්දෙත් එක්ක අපි ඔයාව ළඟට එන්නම් කියලා. එතකොට බෙකි කැලුයි කියන අපි ඒක ට්‍රයි කරා, ඒක හරි ගියේ නැහැ. එතකොට ට්‍රැවිස් කියනවා නෑ මේ පාර ඒක හරියයි, අපි මේ සද්ද තියාගෙන අපි ටොබින් හොයාගමු කියලා. කොහොම හරි ටොබින්ව තඹ වෙනවා. එතනදී බෙකි යනවා ට්‍රැවිස්ගෙන් ඔයා කොහොමද මේ ඔයා මොනාද මෙතන කරන්නේ කියලා. එතකොට ට්‍රැවිස් කියනවා මං ඔයාව ඔයාගෙන අපේ ගෙදර ගියා, ඔයා ඒත් නැහැ. ඊට පස්සේ ඔයාගේ අම්මලා ගෙදර ගියා, ඒටත් ඇවිත් නැහැ කිව්වා. මං මාස දෙකක් තිස්සේ ඔයාව හැමතැනම හොයනවා, ඒ වුණාට ඔයාව ඔයා ගන්න බැරි වුණා.
එතකොට කෑල්ට පොඩ්ඩක් තරහා යනවා. ඒ කිව්වොත් ඒගොල්ලන් මෙතෙන්ට ඇවිල්ලා දවස් දෙකයි. ට්‍රැවිස් කියනවා මාස දෙකක් තිස්සේ මෙයාව හොයනවා කියලා. කෑල් හිතනවා ට්‍රැවිස් බොරු කියන්නේ කියලා. එතකොට බෙකි කියනවා මේ ප්‍රශ්න අපි පස්සේ බලාගමු. අපි ඉස්සලා මෙතනින් එළියට යමු. කවුරු හරි අපිව බලාගෙන ඉන්නවා වගේ දැනෙනවා කියලා කියනවා බෙකි. ඒත් එක්කම කෑල් හොඳට තරහා ගින් වගේ ආනවා. අපිට කිසිම මාර්ගයක් දන්නේ නැහැ. අපි මෙතන අවුලලා ඉන්නේ. අපි කොහොමද එළියට යන්නේ කියලා එයා ආනවා. එතකොටම අපි ට්‍රැවිස් මොනවද කරන්නේ? ටොබින්ව එයාගේ කරවුඩ තියාගෙන ටොබින්ගෙන් ආනවා ආට දැන් මොනවද පේන්නේ කියලා. ටොබින් කියනවා මට තනකොළ ඇරෙන්න වෙන මොනවද පේන්නේ නැහැ කියලා. ආ පොඩක් ඉන්න මට දුරින් බිල්ඩින් එකක් පේනවා. එතකොට මේගොල්ලන් හිතා ගන්නවා හරි ඒක අර චර්ච් එක තමයි. එමනම් අපි මේ පැත්තට ඇවිදින්න ගමු කියලා මේගොල්ලන් ඇවිදින්න පටන් ගන්නවා. ඔන්නෝම ඇවිදගෙන යද්දී බෙකි මොනවද කරන්නේ? ට්‍රැවිස් අඬ ගාලා එයාගේ බඩ අල්ලලා කියනවා අපිට ගෑනු ළමයෙක් ඉපදෙන්න යන්න කියලා. ඒත් එක්කම කෝල් එකක් එනවා වගේ පෙන්නවා. කෝල් එකේ ගෑනු කටහඬක් ඇහෙන්නේ. ඒකේ කියනවා ට්‍රැවිස්ට කෑල්ගෙන් කිසිම අනතුරක් වෙන්න දෙන්න එපා. අපි මේකමයි ආයමත් ආයමත් කරන් ඉන්නේ. ඒක කියනවත් එක්කම කෑ ගන්න සද්දයක් එනවා මේ පැත්තෙන්. කෝල් එකත් එක්කම කට් වෙනවා. දැන් ආයෙත් මේගොල්ලන් ඇවිදින්න පටන් ගන්නවා. බෙකි දැන් හොඳටම ටයර්ඩ් වෙලා යට හොඳට මාන්සි. එතන තියෙන තනකොළත් මෙයාගේ කකුලේම කපාගෙන යනවා වගේ පේනවා. ඒත් එක්කම මෙයාගේ බඩින් බ්ලීඩ් වෙන්න ගන්නවා. මෙයා ප්‍රෙග්නන්ට් ලේඩි කෙනෙක්. එයින්ද බ්ලීඩ් වෙන්නත් ගන්නවා. එහෙමම කලන්තේ දාලා වැටෙන බෙකීට එක එක රූප පේනවා. දැන් කැලුයි ට්‍රැවිස්යි කෑ ගන්නවා බෙකි බෙකි කියලා. ඒත් එක්කම පඳුරක් අස්සෙන් එනවා රෝස්. රෝස් ඇවිල්ලා බෙකීට ප්‍රථමාධාර දීලා එයා කොහමරි නැගිට ගන්නවා. දැන් හැමෝම ආනෝ ඔයා මොනවද මෙතන කරන්න කියලා. ඉතින් රෝස් කියනවා මං මගේ පුතාව හොයාගෙන ආවේ කියලා. හරි එහෙමනම් ආයමත් අපි චර්ච් එක පැත්තට ඇවිදිමු කියලා ආයමත් ටොබින්ව කරේ තියාගෙන බලනවා. චර්ච් එක එතන නැහැ. මෙතන හැමතිස්සෙම මේමයි වෙන්නේ. මැරිච්ච බොඩිස් ඒ කියන්නේ මල මිනි ඇරෙන්න අනිත් හැමදේම හැමතිස්සෙම මූව් වෙනවා. මේගොල්ලොත් හරි කියලා ආයමත් ඇවිදින්න පටන් ගන්නවා. ඔමෝම ඇවිදන් ඉදී රෑ වෙනවා. රෑවෙද්දී එතන ගලක් හම් වෙනවා මේගලන්ට. ගල දැක්ක ගමන් කෑල් මොනාද කරන්නේ? ගල ළඟටම යනවා. ඒත් එක්කම රෝස් මේ ගල ගැන කියන්න පටන් ගන්නවා. එයා මේ ගල ගැන ඩිස්ක්‍රයිබ් කරනවා. එයා ගල පිටිලාස් තියෙන ස්ථානය මේ මේම එක එක දේවල් මෙයා කියන්න ගන්නවා. ඒත් එක්කම බෙකි කියලා නවත්තන්න අපි මේ වහන්න ආවේ නැහැ. වාඩ පාර දාන්න නම් අපිට එළියට යන්න ක්‍රමයක් කියන්න කියලා කියද්දී රෝස් මොනාද කරන්නේ? පොඩ්ඩක් අමුතු විදියට නිකන් යකෙක් වගේ මේ ගල අල්ලන්න ගල ඇල්ලුවොත් හැමෝටම දැනගන්න පුළුවන් කොහොමද එළියට යන්නේ කියලා. එම අමුතු විදියට කියනවා. එතකොට කෑලුත් මොනවද කරන්නේ? ගල ළඟටම ගිහලා ගල අල්ලන්න යනවා. ඒත් එක්කම රෝස්ගේ වයිෆ් වෙනවා. එයාත් අර පඳුරක් අස්සෙන් එයා එන්නේ. ඇවිත් කෑ ගන්නවා අල්ලන්න එපා කියලා. ඊට පස්සේ එයා කියනවා මෙයා විශ්වාස කරන්න එපා. මෙයා මට ගන්නවා. මෙයා හරියටම ඉන්සා කරනවා. මෙයා විශ්වාස කරන්න එපා. මෙයා තමයි හැමදේම කරන්නේ වගේ එහෙම කියලා කියනවා වයිෆ්. එතකොටම බෙකීට මතක් වෙනවා මෙතන තියෙන තනකොළ ටික නිකන් මිනිස්සු වගේ පේනවා. එතකොට රෝස්වත් පේන්නේ නිකන් යකෙක් වගේ. එතකොට බෙකී කියනවා අපි මෙතනින් කොහොම හරි පිටත් වෙමු කියලා. එතකොට ට්‍රැවිසුත් කියන හරි අපි යන් කියලා ටොබින්වයි ටොබින්ගේ අම්මවත් අඬ ගන්නවා. ඒත් රෝස්ත් එයාලට යන්න දෙන්නේ නැහැ. ටොබින් කොමරි පැන ගන්නවා. ඒත් ටොබින්ගේ අම්මව යන්න දෙන්නේ නැහැ. ඒත් එක්කම ට්‍රැවිස් එතෙන්ට ඇවිල්ලා පොර බැදලා කොමරි අම්මව බේරන්න බලනවා. ඒත් ට්‍රැවිස්ගේ අත කඩලා දානවා රෝස්. දැන් කොමරි ටොබින්ගේ අම්ම වල්ලගත්ත රෝස් ටොබින්ගේ අම්මගේ ඔළුව කුඩු කරලා දානවා. ඒක දැකපු මේ හැමෝම මර බයෙන් ආයේ දුවන්න ගන්නවා. දුවන් ඉද්දි එකපාරම ටොබින්ගේ බල්ලා ෆ්‍රෙඩි ඇවිත් මේගලන්ට පාර පෙන්නනවා. පාර පෙන්නලා පරණ බිල්ඩින් එකට මේගලන් එක්කන් යනවා. එතනට ගියාන් පස්සේ කැලුයි ට්‍රැවිස් අතර පොඩි ප්‍රශ්නයක් වගේ ඇති වෙනවා. කැල් කියනවා ට්‍රැවිස්ින්ද තමයි මේ හැමදේම වෙන්නේ කියලා. ට්‍රැවිස්ට බනින එක බෙකීට කැමති නැහැ. එයින්ද බෙකී අයියට කෑ ගන්නවා. එතකොට අයියටත් පොඩ්ඩක් අප්සෙට් වගේ. දැන් ආයමත් පෙන්නනවා රෝස් එනවා එතනට. රෝස් එනවා දැක්ක ගමන් මේගලන් ආයමත් උඩට යනවා. උඩට යද්දී මේගලන් දකින්නවා බල්ලා ෆ්‍රෙඩි පඳුරක් අස්සර දුවන. හැබැයි දුවල එයා ආයිමත් මතුවෙන්නේ පාරේ. දැන් මේ දෙන්න හිතා ගන්න හරි මේක තමයි ෂෝට්කට් එක. ඔහොම බලන් ඉද්දී ට්‍රැවිස් ලිස්සලා වැටෙන්න යනවා. ලිස්සලා වැටෙද්දී කැල් ඉස්සලාම උදව් කරනවා වගේ හිටියට එයා අතරලා දානවා ට්‍රැවිස් උඩේ ඉඳන් වැටෙනවා. ඕක දකින්නවා ටොබින්. ටොබින්ව දැක්ක කැල් කියනවා මේක කාටත් කියන්න එපා කියලා. ඒත් එක්කම රෝස් එතෙන්ට එනවා. එතකොට මේගලන් ඔක්කොම ආයිමත් පාලට බයිනවා. ටොබින් රෝස් දැක්ලා බයෙන් ආයමත් ඒ පඳුර අස්සර දුවනවා. දැන් පාලට ඇවිල්ලා කෑල් බෙකි වම්බෙලා කියනවා මම පාර හොයාගත්තා අපිට දැන් බේරෙන්න පුළුවන් කියලා. ඒත් එක්කම බෙකි කෑ ගන්නවා ට්‍රැවිස් ට්‍රැවිස් කියලා. ඒත් කෑල් කියනවා ට්‍රැවිස් හොයන කත්තරින්න අපි බේරලා යමු කියලා. එතකොට බෙකි කියනවා ඔයා තමයි ට්‍රැවිස්ට මොනාරි කරේ කියලා. ඒත් එක්කම රෝස් එනවා මේගලන් හොයාගෙන. ආයමත් බෙකි අර පඳුර අස්සර දුවනවා. බෙකිත් එක්කම කෑලුත් පඳුර අස්සර දුවනවා. එතකොට රෝස් කෑල්ව එලවන් ඇවිල්ලා කොහොම හරි අල්ලගෙන මරන් හදනවා. මරන් හදද්දි කියනවා ඔයා මගේ අතින් කීප වතාවක්ම මැරුණා. ඔයා කොහේ ගියත් මං ඔයා ගන්නවා කියලා. එතකම් පෙන්වනවා කෑල්ගේ මලමිනි. කෑල් කීප වතාවක්ම ලූප් එකේ
රෝස් ගහතින් ඒ තැනම තමයි මැරලා තියෙන්නේ. එතකොට එයාගේ මලමිනිය හැම තැනම තියෙනවා. අනිත් පැත්තෙන් ට්‍රැවිස් බෙකි හොයාගෙන යනවා. බෙකි හොයාගෙන එද්දි බෙකි තැනක වැටිලා පෙන්නනවා. ඒත් එක්කම රෝස් එතනට ඇවිල්ලා බෙකිව දූෂණය කරන්න ට්‍රයි කරනවා. එතන තිබ්බ කතුරක් අරගෙන බෙකි කොමරි රෝස්ගේ ඇහැට අනිනවා. දැන් එයා එතන රෝස්ගෙන් බේරිලා ආයෙ දුවන්න ගන්නවා. දුවද්දී ආයෙමත් අර කලින් වගේ තනකොළ මිනිස්සු මෙයාට පේනවා. මේකලන් මොනාද කරන්නේ? මෙයා උස්සන් උස්සගෙන ගිහිල්ලා අර ගල තියෙන තැනට මෙයාව දානවා. අතර මේ තනකොළ මිනිස්සු ඇවිල්ලා කලින් මෙතෙන්ට ඇවිල්ලා මැරිච්ච මිනිස්සු. ඒගොල්ලන් එතෙන්ට ගෙනල්ලා බෙකිව දැම්මන් පස්සේ බෙකි කෝල් එකක් කරන් කියනවා ට්‍රැවිස්ට කරදරයක් වෙන්න දෙන්න එපා කෑල්ගෙන් කියලා. ඒක තමයි අර කලින් සීන් එකේ අර ආපු කෝල් එක. අන්නෝන් නම්බර් එකකින් කෝල් එකක් එනවානේ බෙකිට. අන්න ඒ කෝල් එක මේක තමයි. එතන දින ඒ ගලේ කොටලා තියෙනවා ළමයෙක්ව මරනවා වගේ. ඒත් එක්කම අපේ බෙකිත් කලන්තේ දාලා වැටෙනවා. කලන්තේ දාලා වැටිච්ච බෙකිට තේරෙනවා නිකන් කලන්තේ දාපු බෙකි දැන් කෑගානවා මයි බේබී මයි බේබී කියලා. එතනට කෑල් එනවා වගේ පෙන්නනවා. එයා බෙකිට වතුරක් තරම් දෙනවා. ඊට පස්සේ බෙකි ආනවා මගේ දරුවා කෝ කියලා. ඒත් එක්කම කෑල් බබා උස්සලා පෙන්නනවා. ඒ බබා ප්‍රී මැචෝ බේබි කෙනෙක් කලින්ම ඉපදිච්ච බබෙක්. එතකොටම බෙකි කියනවා එයාට බඩගිනී කියලා. බඩගිනී කියපු බෙකිට කෑල් මොනාරි හරන් දෙනවා කන්න කියලා. බෙකි යනවා මේ මොනාද කියලා බලද්දී ඒ ළමයාව තමයි බඩලා කෑල් දීලා තියෙන්නේ යාට කන්න. ඇත්තටම එතන ඉන්නේ කෑල් නෙමෙයි, දැන් පෙන්නනවා රෝස් තමයි ඇත්තටම මෙතන ඉඳලා තියෙන්නේ. දැන් ආයෙත් පෙන්නනවා ට්‍රැවිස් ඇවිල්ලා බෙකි ළඟට එනවා. බෙකි ළඟට ඇවිල්ලා බෙකිගේ බඩ බලනවා. හැබැයි බෙකිගේ බඩේ දරුවා නැහැ. දැන් ට්‍රැවිස් එතන අඬන්න ඉද්දි ටොබිනුත් එතනට එනවා. ටොබිනුත් අඬන්න ඇවිත් කියනවා අපේ තාත්තා තමයි මේ ඔක්කොම කරන්නේ, එයා තමයි මේ හැමදේම කරන්නේ, මේක තමයි හැමදාම මෙතන සිද්ධ වෙන්නේ කියලා එයා කියනවා. එතකොට ට්‍රැවිස් කියනවා ටොබින්ට මම ඔයාව බේරගන්නම් කියලා. ඒත් එක්ක මෙතෙන්ට එනවා රෝස්. ඇවිත් ට්‍රැවිස්ට හොඳටම එයා ගහනවා ගාද්දි බෙකි මොනවද කරන්නේ? බිම තිබ්බ කතුර අරන් ආයෙමත් අනිත් හැටත් අනිනවා. දැන් ඇස් දෙකම පේන්නේ නැති රෝස්ව කොමාරි දැන් ට්‍රැවිස් මරලා දානවා. මරලා දාලා ඊට පස්සේ මෙයා මොනවද කරන්නේ? එතන තියෙන ගල අල්ලන්න යනවා. ගල අල්ලන්න යද්දී ටොබින් කියනවා එපා කියලා. ට්‍රැවිස් ගිල්ල ඒ ගල අල්ලනවා. ගල ඇල්ලුවාන් පස්සේ පෙන්නනවා මැප් එකක් වගේ දෙයක් එතනින් ඒගොල්ලන් කොහමද එළියට යන්නේ කියලා. ඒත් එක්කම ට්‍රැවිස් මොනවද කරන්නේ? එයාගේ අතේ තිබ්බ කලින් සීන් එකකදී ආර් බෙකිගේ බොඩි එකකින් ගන්නවනේ මාලේ. අනේ මාලේ දෙනවා ටොබින්ට. ටොබින්ට දීලා කියනවා බෙකි අයිමත් ඇතුළට එන්නේ නැති විදියට ඔයා බේරගන්න කියලා. මෙයා ටොබින් උස්සලා එක තැනකින් තියනවා. තියද්දී අයිමත් මතුවෙන්නේ චර්ච් එකෙන්. චර්ච් එකෙන් දැන් ඔක්කොම එළි වෙලා දැන් ආයෙමත් දැන් තමයි කෑල්සා බෙකි අයිය නගා දෙන්න එතනට එන්නේ. එතකොට ඒගොල්ලන්ට ඇයනවා කටහඬක් බේරගන්න කියන කටහඬ. ඒත් එක්කම ඒගොල්ලන් ඇතුළට යන්න බලනවා. ඒ වෙලාවේ ටොබින් එතනට ගිහිල්ලා ඇතුළට යන්න එපා කියලා කියනවා. ඒ තනිත් පැත්තෙන් කෑල් ඇතුළට යන්න හදනවා. එතකොට ටොබින් මොනවද කරන්නේ? එයාගේ අතේ තිබ්බේ ඒ මාලය අරන් බෙකිගේ අතට දෙනවා. ට්‍රැවිස් තමයි දුන්නේ මේක ඇතුළට නම් යන්න එපා, මේක ඇතුළට ගියොත් ආයෙත් එන්න බෑ කියලා මෙයා කියනවා. දැන් බෙකි කෑල් වණ්ඩගාලා කියනවා අපි මෙතනින් යමු කොහොමරි මෙතනින් පිටත් වෙමු කියලා. එතකොට ටොබින්වත් කාර් එකේ දාගෙන බෙකි කියනවා අපේ ගෙදරටම යන් කියලා. එතකොට අම්මාගේ ගෙදරට යන්න ආපු බෙකි අයමත් ඇරිලා ඒගොල්ලන් ගෙදරටම යන්න හදනවා. එතකොට කෑල් කියනවා අපේ ෆැමිලි එක එතන බලන් ඉන්න ඔයා එනකන් කියලා. එතකොට බෙකි කියනවා නෑ මගේ ෆැමිලි එක මගේ බඩ ඇතුළේ තියෙන්නේ. එහෙම කියලා අයමත් මේගොල්ලන් කාර් එක අරවගෙන අනිත් පැත්තට යන්න හදනවා. දැන් මේගොල්ලන් පිටත් වෙන එක දැක්ක ට්‍රැවිස්ට සතුරුයි ඒ පදුරස්ස මීර වෙලා ඉන්නවා. ඇතරම් වෙලා තියෙන්නේ ට්‍රැවිස්ුයි බෙකි අතර ඒ ප්‍රශ්නය ඇතිවෙන හේතුව ට්‍රැවිස් බෙකිව බලන්න ආපු නැති එක. එතකොට අපිට දැන් තේරෙනවා ට්‍රැවිස්ට මොනවද වෙලා තියෙන්නේ. ට්‍රැවිස් කොයිද ඉර වෙලා ඉන්නේ, ඇයි ට්‍රැවිස් බෙකිව බලන්න ඉන්නේ නැත්තේ කියලා. මේ ටයිම් ලූප් මූවි එක මෙන්න මේ විදිහටයි ඉවර වෙන්නේ. අපිට ඇත්තටම ටයිම් ලූප් මූවිස් බලපු අත්දැකීම් ගාක් අඩු ඇති. ඒ නිසා මම තීරණය කරා ඊළඟ මූවි එකක් ටයිම් ලූප් මූවි එකක් හොයාගෙන කරන්න. ඔගලන් දන්න ටයිම් ලූප් මූවිස් තිබ්බොත් පල්ලෙයා කමෙන්ට් කරන්න. මම පුළුවන් ඉදිරියට මේ මූවිස් එක්ස්ප්ලেইন කරන්න ට්‍රයි කරන්නම්. තවත් අලුත් ලස්සන මූවි එකක් එක්ක ඔගලන්ව හම්බෙන්න බලාපොරොත්තු වෙනවා. එමනම් goodbye.